හරි. අද අපි කතා කරන්න යන්නේ Huawei ෆෝන් එකක බැටරි බහින වේගය තවත් අඩු කරගන්නේ කොහොමද කියලා. ඒකට ෆෝන් එකේම ෆීචර් එකක් එනවා. අපි ඒක බලමු මොකක්ද කියලා. මුලින්ම අපි යන්න ඕන settings වලට. settings වලට ගිහින් ඉවරලා battery කියලා option එකක් තියෙනවා. ඒ battery කියන option එකට යනවා. ඊට පස්සේ තියෙනවා උඩින්ම තියෙනවා power saving mode කියලා. ඊට පස්සේ යටින් තියෙනවා ultra power saving mode කියලා. එතකොට අපි මේකෙන් තෝරගන්නවා power saving mode කියන option එක. එතකොට බැටරි percentage එක පෙන්වන තැන ප්ලස් මාක් එකක් වැටෙනවා. ඒකෙන් තමයි අපි හඳුනගන්නේ power saving mode එක ෆෝන් එකේ on කරලා තියෙන්නේ කියලා. මේ විදිහට power saving mode එක on කරාට පස්සේ ඔයාලට වෙනදට වඩා වැඩි කාලයක් Huawei ෆෝන් එකේ බැටරි පවත්වාගෙන යන්න පුළුවන්. මෙතන දැන් වැටලා තියෙනවා පැය 5යි මිනිත්තු 35ක් ඔයාලට භාවිතා කරන්න පුළුවන් ඔයාගේ ෆෝන් එක power saving mode එක යටතේ කියලා. ඒ විදිහට තමයි අපිට පුළුවන්කම තියෙන්නේ Huawei ෆෝන් එක බැටරි බහින වේගය තවත් අඩු කරගන්න.